අද ඔයගොල්ලන්ට අපි අලුත් බිස්නස් අයිඩියා එකක් තමා අරගෙන ආවේ. ඔයගොල්ලොන් ඔෆිස් එකකට ඉස්කෝලේ මබාලව දාන්න ඉස්කෝලේ යනකොට ටීචර්ලට අපිට ඔෆිස් එකේ අයට සාරි අදින අයට මෙන්න මේ සාරි පින් එක සේල් කරලා බිස්නස් එකක් කරන්න පුළුවන්. මේකට ලොකු මේක මෙන්න මේ සාරි පින් එක හදන්න ලොකු දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ඉක්මනින් සරලව පොඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදන්න පුළුවන්. මම මේ ඩිසයින් දෙකක් හදලා තියෙනවා. අද ඔයගොල්ලන්ට මම මේ ඩිසයින් එකක් හදන්න කියලා දෙනවා. දෙකම එකම විදිහට තමයි හදන්න තියෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද හදන්න කියලා. අපිට මෙන්න මේ සාරි පින් එක හදන්න අවශ්‍ය වෙනවා පබුළු එක මම මේ අරන් තියෙන්නේ මිලිමීටර් 10 පබුළු එක. ඕගොල්ලොන්ට මිලිමීටර් 10 12 14 යන සයිස් ටිකම ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැන් වැඩිපුර අපි ගන්නේ මිලිමීටර් 10 පබුල තමයි. මේ අපි ගාව මෙන්න මේ කලර් කීපයක්ම ගන්න තියෙනවා. අපේ කැටලොග් එකේ අපි දාලා තියෙන අප්ගාව තියෙන කලර්ස් කීපයම ඔක්කොම ඒ වගේම මේ ක්‍රිස්ටල් බීඩ් එකනොත් අපිට ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ රින් එකක් ගන්න පුළුවන් අපෙන්. ඒ වගේම මෙන්න මේ සාරි පින් බේස් එකත් අපෙන් ගන්න පුළුවන්. අපි එහෙනම් කොහොමද සාරි පින් එක හදාගන්න කියලා බලමු. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. අපිට මෙන්න මේ නැමුම් පාන නිසා පපුල දාගන්න ටිකක් අමාරුයි. ඒ නිසා අපි මෙන්න මේ කට්ට මෙන්න මේ විදිහට ඉස්සෙල්ලාම දිග අරගන්න ඕනේ. මෙන්න මේ විදිහට දිග අරගෙන කට්ට දිග අරගෙන අපි මෙන්න මේ විදිහට සාරි සිලින්ඩර් සෙන්ටිමීටර් හරි සයිස් එකයි සෙන්ටිමීටර් අද සයිස් එකයි සයිස් දෙකේ සාමාන්‍ය සෙන්ටිමීටර් හත සයිස් එකට සයිස් 12 තවුලක් කියන්නේ සයිස් 12 සහ 14 කියන සයිස් දෙක තියෙනවා. මේ වේදෙන්නට අමතර ආදායමක් හොයාගන්න මෙන්න මේ සාරි පින් හදන බිස්නස් එක ඔයගොල්ලන්ට පටන් ගන්න පුළුවන්. අපෙන් මෙන්න මේ සාරි පින් පැකේජ් එකක් විදිහට ගන්න අපි ගාව තියෙනවා. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම පටන් ගන්න අයට ඒ පැකේජ් එක අපෙන් ගන්න පුළුවන්. අපේ පේජ් එක Ora Craft Store 0.75 817 මම ස්ක්‍රීන් එකේ දාන්නම් අපේ නම්බර් එක. ඔයගොල්ලන්ට අපේ WhatsApp එකට මැසේජ් එකක් දැම්මොත් සියලුම විස්තර ලබා ගන්න පුළුවන්.
මෙන්න මේ විදිහට ඉක්මනින් ඕගොල්ලොන්ට ඉක්මනින් හදාගන්න පුළුවන් අයිටම් එකක් තමයි මේ. බිස්නස් අයිඩියා එකක් අරගෙන අපහු එනකන් අපි ගිහින් යනවා.